ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සියලු දෙනාම SL Tech House එකකින් ගෙන තවත් එක අලුත් වීඩියෝ එකකට හොඳයි යාළුවනේ මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ බැටරි සීල් කරපු ෆෝන් එකක් ස්ටක් වුණොත් අපි කොහොමද ඒක නැවතත් රීස්ටාර්ට් කරගන්නේ කියලා තමයි මම අද මේ වීඩියෝ එකකින් කියලා දෙන්න හදන්නේ. බැටරි සීල් කරපු ගොඩක් ෆෝන් වල රීස්ටාර්ට් බටන් එකක් එනවා අඩුයි. ඉතින් ඒ වගේ වෙලාවකට ෆෝන් එකේ හෝම් බටන් එක වගේ හෝම් බටන් එක පවර් බටන් එක වගේ කිසිම බටන් එකක් වැඩ කරන්නේ නැති වෙනවා ෆෝන් එකක් කියලා වුණාට පස්සේ. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න හදන්නේ ඒ වගේ ෆෝන් එකක් කොහොමද අපි ලේසියෙන් රීස්ටාර්ට් කරන්න කියන්නේ. හොඳයි යාළුවනේ අපි යන් අද වීඩියෝ එකට. හොඳයි යාළුවනේ මගේ ළඟ තියෙන Apple ෆෝන් එකක් ඒ වගේම මේක Android වලටත් හරියනවා Apple වලටත් හරියනවා. කිසිම ගැටලුවක් නැහැ මේ ෆෝන් වර්ග දෙකටම මේක හරියනවා. හොඳයි යාළුවනේ අපි බලමු කොහොමද ස්ටක් වෙච්ච ෆෝන් එකක් අපි රීස්ටාර්ට් කරගන්න. කියන්නේ අපිට මේකට ගොඩාක් දුරට ෆෝන් එක ස්ටක් වුණාට පස්සේ අපිට තියෙන්නේ ෆෝන් එකේ වලින් අප් බටන් එකයි ඒ වගේම පවර් බටන් එකයි ඒ වගේම හෝම් බටන් එකයි තුනම එකපාර ප්‍රෙස් කරගෙන ඉන්න. හොඳයි යාළුවනේ ඉතින් තප්පර 5ක් වගේ කාලයක් ප්‍රෙස් කරගෙන ඉන්න ඕනේ එක දිගට. ඊට පස්සේ ඔයාලට බලා ගන්න හම්බ වෙනවා දැන් මෙතන නැවතත් ඒ ෆෝන් එක රීස්ටාර්ට් වෙනවා. ඉතින් බැටරි සීල් කරපු ෆෝන් එක මොකද ස්ටක් වුණොත් අපිට ඒක බැටරි එක ගලවලා අයින් කරන්නත් බෑ. ඒ වගේම ඩිස්ප්ලේ එක වැඩ කරන්නේ නැතුව යනවා. ඒ වගේම අපි පවර් කී වලින් අප් කී වගේ දේවල් වැඩ කරන්නේ නැතුව යනවා. එක දිගට වැඩ කරන්නේ නැතුව යන ෆෝන් එක ස්ටක් වුණාට පස්සේ ඉතින් අපිට ෆෝන් එක රීස්ටාර්ට් කරගන්න තියෙන එකම ක්‍රමය තමයි මේක. හොඳයි යාළුවනේ ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ඒ වගේ වීඩියෝ එක ෂෙයා කරන්න. මේ තියෙන්නේ මගේ සෝෂල් මීඩියා ෆලෝ කරන්න කියලාත් මම කට්ටියන් පොඩි ඉල්ලීමක් කරනවා. හොඳයි යාළුවනේ අපි නැවතත් හැමෝම මේ වගේ අලුත් වීඩියෝ එකකින් ඔයාලට සුබ දවසක්.